right හැමෝටම සුබ අලුත් අවුරුද්දක් කියලා වුණ පිළිගන්නවා. අද අපි ඉන්නේ MSK කම්පියුටර්ස් ආයතනයේ කඩවත. එතකොට සුපුරුදු පරිදි අපි අදත් බිල්ඩ් එකක් අරන් එනවා ඕගොල්ලන්ට. එතකොට මේක ඇත්තටම බජට් බිල්ඩ් එකක්. අපි මේක කරන්නේ පානදුර පවර් හවුස් ජිම් එකේ පුබුදු අයියා වෙනුවෙන්. ඉතින් මේ බිල්ඩ් එක සාමාන්‍යයෙන් ඒගොල්ලෝ ගොඩක් යූස් කරන්නේ ඒගොල්ලන්ගේ ජිම් එකේ ප්‍රචාරණ කටයුතු වෙනුවෙන්. ඒ කියන්නේ මේගොල්ලන්ට ෆොටෝෂොප් ඒ වගේ පොඩ්ඩක් ප්‍රීමියර් වලින් වගේ පොඩි වැඩ කීපයක් තමයි සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කරන්නේ. ඒ වගේම ඒගොල්ලෝ සාමාන්‍යයෙන් ගේමින් පැත්තට එච්චර නැඹුරුවක් නැහැ. නමුත් කෝකටත් බැලන්ස් වෙන බිල්ඩ් එකක් තමයි අපි අද හදන්නේ. ඉතින් මේකට ප්‍රොසෙසර් එක විදියට අපි සාමාන්‍යයෙන් යොදා ගන්නවා අද i5 3rd gen එක. ඉතින් i5 3rd gen එකේ සාමාන්‍යයෙන් gen එකෙන් පරණ වුණාට සාමාන්‍යයෙන් ගොඩක් හොඳ ප්‍රොසෙසර් එකක් විදියට මේක හඳුනන්න පුළුවන්. ඉතින් මේක කෝස් 4ක් සහ threads 4ක් අන්තර්ගත වන හොඳ ප්‍රොසෙසර් එකක් විදියට අපිට මේක හඳුනන්න පුළුවන්. ඉතින් බෝඩ් එකත් අද අපි H61 MSI motherboard එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. ඉතින් H61 brands වලින් තියෙන හොඳම brand එකක් තමයි සාමාන්‍යයෙන් MSI කියන්නේ. ඉතින් gen එක අපි ගත්තොත් එහෙම අද වර්තමානයේ 10 gen ගත්තා 9 gen ගත්තා මේ හැම එකකටම සාමාන්‍යයෙන් ගොඩක් MSI වලින් parts motherboards විකිරෙනවා සාමාන්‍යයෙන් ගොඩක් වැඩි කස්ටමර්ස්ලා සාමාන්‍යයෙන් ලොකු ඉල්ලුමක් තියෙන MSI වලට. ඉතින් අපි මේ බිල්ඩ් එකට යොදා ගන්න H61 motherboard එකට මේ MSI motherboard එක අපි set කරනවා. ඉතින් මේකේ RAMs දෙකක් තමයි basically set වෙන්නේ. ඉතින් DDR3 RAMs port දෙකක් අපිට මේකෙදි අන්තර්ගත වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් durable එක අතින් බැලුවත් ගොඩක් හොඳ motherboard එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකට අපි 8GB සිංගල් කිට් එකක් තමයි යූස් කරන්නේ. ඒකට හේතුව මොකද ඒගොල්ලන්ට 16GB වලට පස්සේ අප්ග්‍රේඩ් කරන්න ඕන වෙනවා මේ බිල්ඩ් එක. ඉතින් අපි හින්දා 4GB දෙකක් මේකට යූස් කරන්නේ නැහැ. හේතුව එතකොට මේකේ උපරිම RAM සෙට් වෙන්නේ 16GB හේතුව නිසා. ඉතින් ඒගොල්ලෝ කාලීනව මේකට තව 8GB එකක් සෙට් කරනවා. ඉතින් අපි ඒ නිසා මේකට AITC brand new 8GB RAM එකක් සෙට් කරනවා DDR3 1600 MHz අගයකින් යුතු RAM එකක් මේකට සෙට් කරනවා. ඉතින් පසුව ඒගොල්ලෝ තව 8GB එකක් මේකට සෙට් කළා. එතකොට dual channel වාසිය ඒගොල්ලන්ට මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි graphic card එක විදියට Salmon brand එකේ එන Nvidia GTX 760 2GB VG එකක් තමයි මේකට යොදාගන්නේ. ඉතින් සාමාන්‍යයෙන් GTX 660 performance එක ඇත්තටම ඔයගොල්ලෝ දන්නේ නැති වර්තමානයේ ගත්තොත් එහෙම ගොඩක් games සාමාන්‍යයෙන් low quality එකක් යටතේ වුණත් අනිවාර්යෙන් අදින්න පුළුවන් power එකක් ඒකට තියෙනවා. නමුත් 760 කියලා කියන්නේ ඊටත් වඩා upgrade වෙච්ච හොඳ VG card එකක්. ඉතින් 2GB memory එකක් එක්ක bit range එක උනත් මේකේ 256 අන්තර්ගත වෙනවා. ඉතින් ගොඩක් හොඳ VG එකක්. සාමාන්‍යයෙන් ඔයා ප්‍රීමියර් යූස් කරනවා නම් 4K පැත්තට යන්නේ නැත්නම් සාමාන්‍යයෙන් 1080p 720p ලොකු performance එකක් ගන්න පුළුවන් VG එකක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඊළඟට අපි storage එක පැත්තට යනවා නම් අපි යොදා ගන්නවා 500GB desktop hard එකක්. ඉතින් SSD drive එකක් අපිට අන්තර්ගත කරන්න බැරි වුණේ ඒගොල්ලන්ගේ budget එකත් එක්ක සාමාන්‍යයෙන් මේක match කරන්න වෙච්ච හින්දා. ඉතින් මේ තියෙන budget එකත් ඇත්තටම කිව්වොත් 100 200කට එහා cut කරලා තමයි අපිට MSK එකෙන් මේ parts එක අපිට ලබා දුන්නේ. ඉතින් ඒ නිසා අපි දැනට desktop hard එකක් විතරක් මේකට SATA hard එකක් විතරක් 500GB මේකට use කරනවා. පස්සේ ඒගොල්ලෝ ඉතුරු ටික අප්ග්‍රේඩ් කරගන්නවා. ඉතින් ඊළඟට මේ VG එකට හොඳ power එකක් ඕන වෙන නිසා මේ 500 watt power supply එකක් use කරනවා. ඉතින් ගොඩක් අය බයක් දක්වනවා මේ දවස්වල ටිකක් use supply එකක් තෝරගන්න. ඉතින් මෙහෙම use කරද්දී brand new ගත්තත් ඔයා ඒක shop එකේදී හොඳ shop එකක් මත හොඳ warranty එකක් මත තමයි ගන්න ඕනේ. ඉතින් warranty එකක් ඔයාලට හොඳට ලැබෙනවා නම් මාස 6ක් අනිවාර්යයෙන්ම ඔයාලට ගන්න එක used brand new දෙකලා දාලා නැහැ. ඔයාලට ඒක හොඳ power එකක් ගන්න පුළුවන් හොඳ brand එකකින් තෝරගන්න පුළුවන්. ඉතින් අපි මේක use ගත්තත් ඉතින් මේක හොඳ power supply එකක් gaming supply එකක් අපි මේකට තෝරගෙන තියෙනවා. මොකද VG එකට වුණත් අනිවාර්යයෙන්ම මේ supply එක ඒ performance දෙන්න ගොඩක් බලපානවා. ඒ දෙන power එක මේකට අවශ්‍ය වෙන හින්දා. ඉතින් ඊට පස්සේ අපි මේකට මේක සාමාන්‍ය full build එකක් තමයි යන්නේ. අපි සාමාන්‍ය වෙනදා ඔයගොල්ලන්ට PC එක තමයි ගොඩක් වෙලාවට අපි නිරූපණය කරන්නේ. ඉතින් අද full build එකක්. ඒ නිසා මේකට ඔයගොල්ලන්ට පේනදී mouse keyboard ඒ වගේම monitor එකක් වෙනම set කරනවා. මම මේ casing එකෙන් පොඩ්ඩක් තව පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒතකොට මේක සාමාන්‍යයෙන් බජට් බිල්ඩ් එකක් කරන කෙනෙක්ට අත්‍යවශ්‍ය වෙන casing එක සාමාන්‍යයෙන් මේකේ යන මුදලත් එක්ක
ගොඩක් හොඳ performance එකක් ගන්න පුළුවන් කේසින් එකක් ඉඩ පහසුකම ගොඩක් මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් මේ basic case එකක් අපි යොදා ගන්නවා මේ build එකට. ඒ වගේම monitor අපි Phillips එකක් යොදා ගන්නවා අඟල් 22 1080p monitor එකක්. ඉතින් සාමාන්‍ය use build එකක් කරනකොට මේ වගේ අඟල් 22 මොනිටරයක් සාමාන්‍යයෙන් යොදා ගන්නවා අඩුයි. ඒ වුණාට අඟල් 19 තමයි ගොඩක් අය යොදා ගන්නේ. නමුත් 1080p resolution එකෙන් ගේමින් වලදී ලොකු අත්දැකීමක් ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකට ඒ වගේම graphic editing video editing වල උනත් සාමාන්‍යයෙන් අනිවාර්යෙන් ලොකු මොනිටරයක් තියෙන වැදගත් වෙනවා. මොකද ප්‍රීමියම් වගේ software එකක් use කරනවා නම් 19 17 වගේ මොනිටරයක් ඇත්තටම ප්‍රමාණවත් මදි. ඉතින් ඒ නිසා අඟල් 22 මෙන්න මේ මොනිටර එක අපි select කරගන්නවා. ඉතින් ඒ වගේම keyboard mouse විදිහට අපි Havit brand එකෙන් normal keyboard එකක් සහ mouse එකක් මේ build එකට අපි යොදා ගන්න තීරණය කරා. ඉතින් අපි බලමු දැන් මේ build එක කොහොමද සැකසෙන්නේ කියන එක. Right guys, ඉතින් මේ තියෙන්නේ අපි powerhouse team එකේ පුබුදා වෙනුවෙන් හදපු i5 අපේ 3rd gen PC build එක. ඉතින් මේ build එකේ full cost එක 59ක් වගේ තමයි සාමාන්‍යයෙන් වෙන්නේ මේ සම්පූර්ණ set එක. ඉතින් මේකට අපි full set එකක් කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් PC build එකක් කරනකොට අපි ගත්තොත් PC එක විතරේ සාමාන්‍යයෙන් අපි build එකක් කරන්නේ. ඉතින් අද PC එක monitor එක keyboard mouse මේ හැමදේම එක complete build එකක් තමයි අද අපි කරේ. ඉතින් ඔයගලන්ට පුළුවන් MS එකකට ඇවිල්ලා ඉතින් ඔයගොල්ලන්ගේ build එක ඒගොල්ලන්ට website එක මයින් හෝ එහෙම වෙනත් ක්‍රමයකින් call එකක් මයින් හෝ ඒගොල්ලන්ට දීලා ඔයගොල්ලන්ගේ budget build එක නැත්නම් ඔයගොල්ලන්ට අවශ්‍ය brand new නම් brand new use නම් use discount එකකුත් එක්ක ඔයගොල්ලන්ට සිදු කරගන්න පුළුවන්. ඉතින් මේක තමයි අපි i5 3rd එක. ඉතින් මතක් කරන්න ඕනේ විශේෂයෙන්ම කතා කරොත් මේකේ මේගොල්ලෝ වැඩි හරියක්ම කරන්නේ වීඩියෝ එඩිටින්. ඉතින් ගේමිනුත් සාමාන්‍යයෙන් අපි බැලන්ස් එකෙන් තමයි මේක හැදුවේ. ඉතින් ඕගොල්ලන්ටත් ඔයගොල්ලෝගේ build එක ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් මේ වගේ build එකකින් අපි නැවතත් හමු වෙමු. ඉතින් හැමෝටම ජය වේවා.